අද චතුර්ථක කියන කොටස ඉවර කරනවා මම. ගිය සතියේ අපි චතුර්ථක පාඩම පටන් ගත්තා. ඒකේ චතුර්ථක වල මූලික හැඳින්වීම මුල ගණන් කීපයක් අපි කතා කරා. අද තියන්නේ ඒකේ ප්‍රස්තාර ඇදලා වැඩ ටික හවරක් කරන්න. හරිද? මේක සාමාන්‍යයෙන් විභාගෙට ෆස්ට් පේපර් එකේ ව්‍යුහගත ප්‍රශ්නයක් අහනවනේ. අනිවාර්ය ප්‍රශ්න පහක්. එතකොට මේ ප්‍රශ්න පහෙන් එකකට සමුච්චිත සංඛ්‍යාත වක්‍රයක් සමහර අවුරුදු වල අහලා තියෙනවා. ඒ නිසා අද මම ඒව කතා කරනවා. මෙහෙමයි. හැම දෙයකටම හේතුවක් තියෙනවා පුතේ. ඒ හේතුව දැනගෙනයි ගණන් හදන්න ඕන. ගිය සතිය ආවනම් ඔයාලා ගිය සතිය ආවේ නැත්නම් අනේ ඵලයල්ලා තේරුමක් නෑ අද. හරිද? එනවනම් පන්ති පිළිවෙලකට එන්න ඕන. ආවේ නැත්නම් රෙකෝඩින්ග්ස් බලන්න ඕන. එහෙම නැත්නම් කැඩි කැඩි ආවොත් නම් වැඩේ අවුල්. හරිද? ඒතර පාඩමේ භාගයක් අපි කතා කරා චතුර්ථක කියන්නේ මොනවද? අන්ත චතුර්ථක පරාස කියන්නේ මොනවද? ඒ සියල්ල කතා කරලා අහවරයි. අද කරන්නේ පාඩමේ ඉතුරු හරිය ප්‍රස්තාර කොටසේකි. හරිද? හරි. පොඩ්ඩක් ගිය සතිය ටික මතක් වෙන මම එක ගානක් හදනවා ඊට පස්සේ අද කොටසට එනවා. හරිද? ලියන්න මෙහෙම. ලියන්න පන්තියක ලියන්න පන්තියක සිසුන් හරි 44 දෙනෙකු ගණිත ඇගයීමකට ලබාගත් ලකුණු පහත වගුවේ දැක්වේ. වැඩ කරන්න ඕනේ එකතුලා ඉන්න වැඩ කරන පිරිසක් වැඩ යන්න ඕන. අද පාඩම ඉවර කරනවා. මේ ඇයි වක්‍රයක් අදින ඔය සේරම කතා කරගන්න. හරි? සේරම කතා කරනවා. පන්තියක සිසුන් 44 දෙනෙකු ගණිත ඇගීමකට ලබාගත් ලකුණු වලට වැඩි. හරිද? මෙන්න දගන චුටි වගුවක් තීරු දෙකක ටක් ගාලා මතේ අතපත ගානේ නම් නෑ පුතේ මං ගණන් ඔයා මේ ලියන වේගෙ තියෙන්න ඕන. හරි? එතන දානවා ලකුණු. මෙතන දානවා සිසුන් ගණන. සිම්පල් S. 1 2 3 4 5 6 7 කොහොමද 8ක් වෙන්න ගමුනේ 8යි. ගානේ අංකේ ගිය සතියෙන් බලලා දාන්න කීවෙනි ගානද කියලා පුතේ මට මතක නෑ. ඔයගලන්ට මතකයි අංක දාන්න කීයද ගාන කියලා. හරි. ගත්ත ලකුණු ටිකනේ ඕන. අපි ගමු මෙහෙම. අටයි. තීරු දෙකේ වගුව ගහගන්න. 44ක් එකතු කරාම වෙනව නේද කියලා පුතේ? සිසුන් ගණන F. සිසුන් ගණන F හොඳේ පේනව නේද? මගේ අකුරු ලස්සනයි. සිසුන් ගණන F. මම හිතනවා ඇවිල්ලා තියෙන හැමෝම ගිය සතියේ එන්නේ නැති. ගිය සතියේ මම සයිට් එකෙන් එන්න කිව්වා. සයිට් එකෙන් එන්න කිව්වට පුතේ අපි ඒක හැමෝටම ඒ කියන්නේ රෙජිස්ටර් වෙලා තියෙන අයට chance එක දුන්නා සයිට් එකෙන් එන්න. අදත් එහෙමයි. අදින් පස්සේ ඔයාලා වෙබ්සයිට් එකේ අර රිසිට් තියෙන ප්‍රශ්න ටික සේරම විසඳ ගන්න මම නම්බර එකක් දෙන්නම් ඒකට කතා කරලා. හරිද? එතකොට ගිය සතියේ
වැඩේ කෙරුණායට අද පාඩම කිසි අවුලක් නැතුව කරගන්න පුළුවන්. හරි. එහෙම ආවේ නැත්තම් තමයි චූටි අවුල් එන්නේ මොනවාද කියලා දන්නේ නැහනේ. ඉතින් එහෙම බෑ වැඩි. ඕගොල්ලෝ O level කියන්නේ තව මාස කිහිපයයි. ඒකට මේ මාස කිහිපේ ඔයා කැඩි එහෙට යනවා මෙහෙට යනවා වැඩි වෙනින්න බෑ. සංචාරක ගතිය අතහැර දාලා එක තැනකට නේද? එකතු වෙන්න ඕන වැඩ යන්න. හරි. වගුව ගහලා ඉවරයිනේ. දැන් ඔන්න වැඩි. දැන් මේකෙන් ඔයාගෙන් අහනවා ප්‍රශ්න ටිකක්. මොනවද අහන්නේ? මෙන්න පළවෙනි ප්‍රශ්නය. මධ්‍යස්ථය සොයන්න. 2 අන්ත චතුර්ථක පරාසය සොයන්න. අන්ත චතුර්ථක පරාසය සොයන්න. අන්ත චතුර්ථක පරාසය සොයන්න. අන්ත චතුර්ථක පරාසය සොයන්න. මධ්‍යස්ථය සොයන්න. අන්ත චතුර්ථක පරාසය සොයන්න. විෂන් එකේ රෙකෝඩ් එක දාලා තිබ්බ නැද්ද? තාත්වික සංඛ්‍යා බලන්න. රිවිෂන් එකේ රෙකෝඩින්ග්ස් දාලා තිබ්බ නැද්ද අරු? පොඩක් මට කියන්න. තාත්වික සංඛ්‍යා පාඩමේ හරි මම එක කියන්න. අන්ත චතුර්ථක පරාසය සොයන්න. දැන් මේ පාඩමේ රෙකෝඩින් සයිට් එකේ මම හිතන්නේ දාලා තිබ්බා. බලන්න පුතේ ඔයගොල්ලෝ. නේ මට බැලෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මොනවා හරි අඩුපාඩුවක් තිබ්බොත් බලලා කියන්නේ. දාලා තිබ්බද නැද්ද කියලා බලලා මට කියන්න පොඩ්ඩක්. ඒක මට කියලා හදාලා දාන්න පුළුවන් නේ. මොකද්ද? දැන් රිවිෂන් ක්ලාස් එකේ පුතේ අපි මොනවාද කරණි පාඩම තාත්වික සංඛ්‍යා පටන් ගත්තා. 11 පළවෙනි පාඩම. එතකොට ඒකේ ලබන සතියේ තියෙන අපිට පොඩි කොටසක් ඉවර කරන්න. ඒක ඉවර කරලා තව පාඩමක් පටන් ගන්නවා. මේක එනවනම් ඉතින් ඇවිල්ලා දැම්ම ස්ථානගත වෙන එක හොඳයි. නැත්තම් ඉතින් අගෝ සැප්තැම්බර් ඔක්තෝබර් එනකොට පාඩම් ටිකක් ඉවරයි. සේරම ඉවර කරලා දානවා. විනාශයක් කරලා දානවා. එතකොට ඒකෙදි ඔයාලා එනවනම් මේ දැන් මේ ජූලිනේ. ජූලි අගෝස්තු සැප්තැම්බර් මේ මාස තුන ඇතුලේ ෆුල් ටයිම් ගේම් එකක් යනවා. ඒකෙදි ඔයා ඉතින් පරක් වුණොත් වැඩි අවුල් ප්‍රස්තාර පාඩම පටන් ගන්නවා තව නොබෝ දිනකින්. ඒකට ඒවට ආවේ නැහැ කියන්නේ අනාතයි. ඉතින් මම ත්‍රිකෝණමිතිය පටන් ගන්න ඊට පස්සේ ලොකු පාඩම් සෙට් එකක් තියෙනවා. ඒකට එනකොට පිළිවෙලට එන්න ඕනේ ඉතින්. ඔයාගේ ඕනකම තියෙන්න ඕන. මේ හැමදේම අපිම කරලා දෙන්න නෙමෙයි ඔයා පුතක් හොයලා බලලා නේද වැඩේට සෙට් වෙන්න ඕන. මේ ඔයාලට විභාගේ ළඟයිනේ. ඉතින් ඒකෙදි අපිට අපෙන් ඒ දේ ගන්න ඕනේ ඔයගොල්ලෝ. රෙකෝඩින්ග්ස් දාන්නද පොඩ්ඩක් කෝල් එකක් දීලා මට කියන්න මම ඒක පොඩ්ඩක් හදලා දෙන්නම්. හරිද? ඉතින් ඔයාගේ ඕනකම තියෙන්න ඕන පිළිවෙලකට පන්තිෙන්න වැඩේ උඩ දාගන්න. හරි වැඩේට යම් වෙලා යනවා. මධ්‍යස්ථය සොයන්න. එතකොට පුතේ මුලින්ම මොකද්ද කරන්නේ? මධ්‍යස්ථයේ පිහිටීම හොයාගන්න. මොකද්ද සූත්‍රය? මධ්‍යස්ථයේ පිහිටීම හොයන සූත්‍රය. මධ්‍යස්ථයේ පිහිටීම හොයන සූත්‍රය දෙකෙන් එකයි n වෙන්න භාගයයි n වෙන්න. මේක තමයි මධ්‍යස්ථයේ පිහිටීම හොයන සූත්‍රය. දෙකෙන් එකයි සේරම මෙතන අය ගණන් n කියන්නේ මෙතන තියෙන සංඛ්‍යා ගාන 44 එනවා නේද පුතේ? 8යි 16 20යි 33යි 39යි 44යි. ඒතර මෙතනින් කීය වෙන්නේ 44 දෙකට බෙදුවා 22 වෙන්න
22 වෙන්න. මධ්‍යස්ථය කියන්නේ පුතේ හරියටම 22 වෙනියා. 22 වෙනියා. දැන් මෙන්න හොයාගෙන යනවා 22 වෙනියව. මෙතන ළමයි 3 දෙනෙක් ඉන්නවානේ. මෙතන 5 දෙනෙක් ඉන්නවා. මෙතන 8 දෙනෙක් ඉන්නවා. මට ඕන 22 වෙන්න. 3යි 5යි කීයද? 8යි. 8යි 8යි කීයද? 16යි. 16 ඉඳලා 26 වෙනකම්ම දරුවෝ මෙන්න මෙතන තමයි ඉන්නේ. ඒ කියන්නේ මේ බලන්නකෝ 3යි 5යි 8යි. 8යි 8යි 16යි. 16යි 10යි 26යි. එතකොට දරුවෝ 16 ඉඳලා 17 18 19 20 21 22 23 24 25 26 26 වෙනිය වෙනකම්ම 10 දෙනෙක් ඉන්නවා මෙතන. එහෙනම් 22 වෙනියත් ඉන්නේ මෙන්න මෙතන. ඉන්නේ මෙතන. 22 වෙනියා ඉන්නේ මෙතන පුතේ. ඒ කියන්නේ මෙන්න මේ 10 දෙනා ඇතුලේ. 10 දෙනා ඇතුලේ. එහෙනම් දරුවෝ එයාගේ ලකුණ කීයද? 21යි. මේකනේ ලකුණ. එයාගේ ලකුණ තමයි මට ඕන. එයාගේ ලකුණ පුතේ 21යි. උත්තරය මම මෙහෙන් දාන්නම් 21යි. උත්තරය 21යි. පැහැදිලිද? හරි. අපි දැන් අන්තස් චතුර්ථක පරාසය හොයනවා නම් Q1 හොයන්න ඕන, Q3 හොයන්න ඕන. Q1 හොයන්න ඕන, Q3 හොයන්න ඕන. Q1 හොයන්න. Q1 හි පිහිටීම මොකද්ද සූත්‍රය? 4න් 1යි n වෙන්න. 4න් 1යි n කියන්නේ 44. 44 4න් බෙදුවා 11 වෙන්න. ගණන් හදලා තියෙන්නේ මේකේ. 11 වෙන්න කියන්නේ පුතේ 3යි 5යි 8යි. 8 ඉඳලා 16 වෙනකම්ම මෙතන. එහෙනම් 11 වෙනි එක්කෙනා මේ මෙතන පුතේ. එයාගේ ලකුණ කීයද? 20යි. එයා 20යි. එයා 20යි. මෙන්න මං හොයනවා ගොඩක් අය හදලා ඉවරයි. ඒක නිසා මං හදාගෙන යනවා මෙන්න. Q3 ගේ පිහිටීම පිහිටීම 4න් 3යි n තුන්වන චතුර්ථකය. මේ පළවෙනි චතුර්ථකය, මේ තුන්වෙනි චතුර්ථකය. 4න් 3යි n කියන්නේ දරුවා 44යි. 4 1යි 11යි. 33 වෙන්න. මොන වෙන්නද? 33 වෙන්න. අර 33 වෙන්න හොයාගෙන යනවා. 3යි 5යි 8යි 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 16යි 16යි 10යි 26යි 26යි 7යි 33යි 33 වෙනියත් ඉන්නේ මෙතනමයි. මේ 7 දෙනා ඇතුලේ තමයි 33 වෙනියා ඉන්නේ. එයාගේ ලකුණ කීයද දරුවෝ? එයාගේ ලකුණ 22යි. ඔව් ගාන හදලා ඉවරයි. සෙට් එක හොඳයි. හරිද? 22යි. දැන් අපිට හොයන්න තියෙන්නේ අචප අන්තස් චතුර්ථක පරාසය. අචප හොයමු. ඉරුවා නේද? හරි. හරි නේද පුතේ? හරි. දැන් අපි හොයනවා අචප අන්තස් චතුර්ථක පරාසය. තුන්වෙනි චතුර්ථකයේ 22යි. මෙන්න සූත්‍රය Q3 ඍණ Q1 Q3 කියන්නේ 22 Q1 කියන්නේ 20. Q3 ගෙන් Q1 අඩු කරාම වෙනස එනවා දෙකක්. මේක තමයි අන්තස් චතුර්ථක පරාසය. අන්තස් චතුර්ථක පරාසය. අඩුපාඩු කෙනේ හදාගන්න. ඕක අපි ගිය සතියේ කරා. පොඩ්ඩක් ඔය මතක් වෙන්න පොඩ්ඩක් දුන්නේ. පොඩ්ඩක් මතක් කරලා ගන්න එපා. හරි නේද? හරි නේද පුතේ? ඔක්කොම හරි. ගිය සතියේ කරානේ. අනේ මම දන්නේ දැන් අද අලුතෙන් එකෙක් දෙන්නෙක් හරි ඉන්නවා නම් පුතේ එහෙනම් වැඩේ කරගමු මෙහෙම. ඔයාලා කොහේ හරි ඉගෙනගෙන තියෙනවා නම් වැඩේ එහෙනම් අවුලක් නැහැ. මම කියන දේවල් තේරෙයි. එහෙම නැත්නම් අවුල්. හරිද? ඒකට අද අලුතෙන් වෙන කෙනෙක්ට මට වෙනම උගන්වන්න අමාරුයි. මෙතන ඉන්න බහුතරයක් අය ගිය සතියේ ඇවිල්ලා පිළිවෙලකට වැඩේ ගොඩ දාගත්තු උන්. හරි. එහෙනම් මෙන්න වැඩි. අපි ලියන මාතෘකාවක්. ඔන්න දැන් තමයි හොඳම හරියට. ලියන්න මෙහෙම. ලියන්න මෙහෙම. समूहित संख्यात व्याप्तिය. ලියන්න මෙහෙම. समूहित संख्यात व्याप्तिයක චතුර්ථක සෙවි. समूहित संख्यात व्याप्तिයක චතුර්ථක සෙවි. समूहित संख्यात व्याप्तिයක චතුර්ථක සෙවි.
සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියක චතුර්ථක සෙවීම. ලියන්න මෙහිම. අද ඇඳලා තියෙන එකක්ම ගන්න. ඒක වැඩි ලේසි. ඔයගොල්ලෝ ලියන්න ගන්න මෙහෙම. ඔව්. ලියන්න ඇගීමකදී සිසුන් පිරිසක් ලබාගත් ලියන්න ඇගීමකදී සිසුන් පිරිසක් ලබාගත් ලකුණු පහත වගුවේ දැක්වේ ලකුණු පහත වගුවේ දැක්වේ මේ මෙහෙම වගුවක් ඇඳ ගන්නට වෙලා ඇඳගමු වැඩේ යන්න ඕන හොඳේ මාසිලින් නැතු පුතේ ප්‍රතිඵල එන්නේ නැහැ ඔයගොල්ලෝ මාසිලා වැඩ කරන්න ඕනේ ඒ 9ක් ගන්න නම් ඒ මහන්සි වෙන අයට තමයි එහෙම රිසල්ට් එකක් එන්නේ ටයිම් ටේබල් එකකට අනුව නේද දවසේ පැය 7ක් තනියම වැඩ කරන්න ඕනේ පැය භාගයක් පාඩම් කරලා පැය 12ක් නිදාගෙන පැයක් විතර බාත්රූම් එකේ ඉඳලා ඉතුරු පැය දෙකක් විතර ටීවී බලලා නේද එහෙම ඉන්න අයට ඉතින් පුතේ බුදු සරණයි ඇඳගෙන පටක් ගාලා කරමු දහයෙන් 10ට යන්නේ 10 20 30 40 50 60 70 80 ඔව් අදින්න කලින් ඔහොමින් ප්‍රස්තාර ඒව අඳ ගන්න පුළුවන්. ඇයි අදින්න කියලා දැනගන්න බෑ මුලින්ම. මම කා දැන් මගේ පන්ති උන්ටත් මේක මම කරලා තියෙන්නේ කලින් මේ දෙවෙනි වතාව. බයි දැන් මම ඇහුවොත් එහෙම ඇයි මේක අදින්නේ ප්‍රස්තාරයක් අදින්නේ කියලා. එතනින් ඉන්න මං හිතන්නේ එකෙක් දෙන්නෙක් සමහරට උත්තරේ දෙයි. ඇයි වක්‍රයක් අදින්න කියන එකට හරි උත්තරයක් යවුවාම ගොත ගහනවා. කොච්චර වැඩ කරා. ඒක තමයි ඇත්ත. ඇයි මේකට වක්‍රයක් අඳින්නේ? ඒ හේතුව දැනගන්න. ඔහි අඳින්නම් වාලේ වක්‍රය අඳින්න එක නෙමෙයි. හැම දෙයකටම හේතුවක් තියෙනවා. හරි. ඇඳලි ඉවරයිද? මේක ඇඳලි ඉවරයිද? දැන් මේ මොකද්ද මේ වගුවේ තියෙන්නේ? ළමයි ගත්තු ලකුණු ප්‍රමාණය පන්ති ප්‍රාන්තර විදිහට වෙන වෙනම දාලා තියෙනවා. ලකුණු 10ට වඩා අඩුවෙන් ගත්තු 4 දෙනෙක් ඉන්නවා. ලකුණු 10ත් 20ත් අතර ගත්තු 5 දෙනෙක් ඉන්නවා. 20යි 30යි අතර ලකුණු ගත්තු 7 දෙනෙක් ඉන්නවා. උතනේ කතන්දරේ. හොඳම ලකුණ ඒක ලකුණු 70ත් 80ත් අතර ගත්තු 4 දෙනෙකුත් ඉන්නවා. සාමාන්‍ය පුතේ ඕනම විභාගයක මේ අඩුම තියෙන ලකුණු පිරිසක් අඩුයි වැඩිම ලකුණු තියෙන පිරිසක් අඩුයි. මේ ඔය වගුවල ඔයා බලන්න මේ වගේ වගු දෙනවනේ ඔයගොල්ලන්ට. හරිද? මේවා දැනගන්න ඕනේ. මෙහෙම වගු ඔයගොල්ලන්ට දෙනවනේ. ඔයා දැකලා තියෙනවද මේ ටිකත් අඩුයි මේ ටිකත් අඩුයි කියලා? ඒ හේතුව ඕනම විභාගයක අඩුම ලකුණු ගන්න පිරිසක් ටික දෙනයි. දැන් පන්තික ගත්තොත් ෆේල් වෙන ගාන ටික දෙනයි ඉන්නේ. ඒ වගේම ඒ ගන්න පිරිසක් ඉන්නේ ටික දෙනයි. ඉස්කෝලේ පන්තියේ මතක් කරගන්නකො. වැඩි පිරිසක් ඉන්නේ මේ මැද.
ලකුණු 50 60 ඔය 40 70 ඔය සීමාවේ තමයි. එහෙම වුණාම තමයි විභාගයකුත් සාර්ථකයි කියන්නේ. දැන් ඔය ඒ කියන්නේ මෙන්න මෙහෙමකුත් ඒක මේ අමතරව මම කියන්නේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම බෙල් කර්ව් එකක් තමයි රිසර්ච් වල එන්නේ. O level A level හැම එකේම. මේ ලකුණු නම් මේ මැද හරිය ලකුණු ගන්න පිරිස වැඩි. මේ දෙපැත්ත අඩුයි. මෙහෙම ඒගොල්ලෝ දැන් විභාගයෙන් පස්සේ දැන් රිසර්ච් ඒගොල්ලෝ විශ්ලේෂණය කරනවානේ විභාග දෙපාර්තමේන්තුව. ඒ විභාග දෙපාර්තමේන්තුව ලකුණු විශ්ලේෂණය කරාට පස්සේ මෙන්න මෙහෙම වක්‍රයක් ඇවිල්ලා නැත්තම් ඒ විභාගය අසාර්ථකයි කියලා කියනවා. ඒ හේතුව අඩුම ලකුණු ගන්න පිරිසක් ටික දෙනයි ඉන්න ඕන. වැඩිම ලකුණු ගන්න අයත් ටික දෙනයි ඉන්න ඕන. සමහර වැඩි පිරිසක් ඉන්නේ මැද හරිය. ඒ ලෙවල් වලුණත් එහෙමයි. හරි ඒ ලෙවල් වලුණත් එහෙමයි. හරිද? දැන් මේ වගුවෙත් වාට එක පේනවනේ. මෙතන 4යි මෙතන 4යි මැද තමයි වැඩි. ඔයගොල්ලන්ගේ පන්තියෙත් එහෙම තමයි. හරි. දැන් එතකොට දැන් වගුවට එමුකෝ මේ තියෙන්නේ ලකුණුනේ. ලකුණු 10ට අඩුවෙන් ගත්තු 4 දෙනෙක් ඉන්නවා මැටි මෝල්ලු 4 දෙනෙක්. හරිද? මෙතන ඉන්නවා හොඳ සුපිරි මීටර් 4 දෙනෙක්. හරිද? ඒ ලකුණු 180 තමයි වැඩිම අරගෙන තියෙන්නේ නේද? ඔව්. එම ලොකුම මීටර කියන්නත් අමාරුයි. ලකුණු 100න් 100 ගත්තා නම් මීටරයක් කියලා කියන්න පුළුවන්. හරි. දැන් දැන් මේකේ අහනවා මේකේ මධ්‍යස්ථයයි චතුර්ථකයි. ඕක තමයි යහන්නේ. මධ්‍යස්ථකයි චතුර්ථකයි තමයි යහන්නේ. හොඳට අහගෙන ඉන්න. මෙතන ළමයි කීයක් ඉන්නවද? මෙතන සේරම ළමයි කීයක් ඉන්නවද බලන්න ගයින්න බලන්න. කීයක් එනවද? ඔය ඇඳගත්තු එකේ බලන්න ටක් ගාලා එකතු කරන්න. කීයක් එනවද? සිල් ටික දැන් ටකස් ගාලා. 52යි. යෝ 52යි. 52ක් එනවා මේ සේරම එකතු කරාම ඕනම් බලන්න. 4යි 9යි 10යි 24යි 34යි 43යි 47යි 52. සේරම එනවා කීයද? 52. ඒ කියන්නේ මෙතන ඉන්නවා ළමයි 52ක්. ඒ ළමයි 52කින් මෙතන ඉන්නවා 4 දෙනෙක්, මෙතන 5 දෙනෙක්, මෙතන 7 දෙනෙක් කොහොමම තමයි යන්නේ. දැන් පුතේ මෙන්න බලන්න වැඩි. මට මධ්‍යස්ථය හොයාගන්න ඕන. මධ්‍යස්ථය හොයාගන්න කලින් මධ්‍යස්ථයේ පිහිටීම හොයන්න ඕනනේ. මධ්‍යස්ථයේ හොයන සූත්‍රය මොකද්ද? මේකනේ. දෙකෙන් එකයි n වෙන්න දාන්න. n කියන්නේ පුතේ 52. 52 දෙකට බෙදුවහම පුතේ 26 වෙන්නේ. ඒ කියන්නේ මෙතන ළමයි 52ක් ඉන්නවා නම් හරි මැද ඉන්නේ 26 වෙනි එක. ළමයි ටික මෙහෙම පෙළ ගස්සලා ඉන්නවා කියලා හිතන්නකෝ. ළමයි ටික දැන් හිටවල ඉන්නේ ලස්සනට පොලිමට. ළමයි ටික හිටවල තියෙනවා පොලිමට. 52ක් ඉන්නවා 52ක්. එතකොට මැද 26 වෙනි එකාමට අල්ල ගන්න ඕන. 26 වෙනි එකාමට අල්ල ගන්න ඕන. අල්ලගෙන බෙල්ලෙන් උගේ ලකුණු ටික මට බලා ගන්න ඕන කීයද කියලා. ඒ කියන්නේ 26 වෙනි එකාගේ ලකුණ මට බලන්න ඕන කීයද කියලා. හරිද? ඔය කියපු දේ තේරුණාද? දැන් 52ක් ඉන්නවා මැද ඉන්නේ 26 වෙනි එක. හරි. දැන් ඔන්න හොයාගෙන යනවා මම. මෙතන 4 දෙනෙක් ඉන්නවා. දැන් මවා ගන්න 4යි. මෙතන 5 දෙනෙක් ඉන්නවා හිටගෙන 4යි 5යි කීයද එකතු කරාම 9යි. 9යි 7යි එකතු කරාම කීයද? 16යි. 16යි 8යි එකතු කරාම කීයද? 24යි. 24යි 10යි කීයද? 34යි. මට ඕන දැන් කී වෙනියද? 26 වෙනි එක. මට ඕන කී වෙනි එකද පුතේ? 26 වෙනි එක. ඒතකොට 26 වෙනි එක ඉන්නේ මෙතන කියලා ඔයාට තේරෙනවද? 26 වෙනි එක ඉන්නේ මෙන්න මේ 10 දෙනා ඇතුලේ. මේ 10 දෙනා ASCII තමයි 26 වෙනි එක ඉන්නේ. කොහොමද ආවේ? මෙතන 4ක් ඉන්නවා ළමයි, මෙතන 5 දෙනෙක් ඉන්නවා. 4යි 5යි 9යි. මෙතන 7ක් ඉන්නවා 9යි 7යි 16යි. 16යි 8යි මෙතන 24යි. 24යි 10යි 34යි. 34 වෙනකම් ඉන්නේ මෙතන. 34 වෙනකම් ඉන්නේ මෙතන. එහෙනම් මට ඕන 26 වෙනි එකක් ඉන්නේ මෙතන. නේ? හරි. 26 වෙනි එකක් ඉන්නේ මෙතන. එතකොට මට දැන් ඕන 26 වෙනි කාව අල්ලගෙන හරිද? 26 වෙනි කාව අල්ලගෙන මට මොකද්ද කරන්න ඕනේ? උගේ ලකුණු මට හොයා ගන්න ඕනේ. එයාගේ ලකුණු මට හොයා ගන්න ඕනේ. එයා ගත්ත ලකුණු කීයද කියලා. දැන් පුතේ දැන් මේ 26 වෙනි කා මෙතන ඉන්නේ. ඌ අරන් තින ලකුණු ප්‍රමාණය කීයයි අතරද? කීයයි අතරද? කොබල්ලා කියන්නේ 40ත් 50ත් අතර. කීයත් අතරද? 40ත් 50ත් අතර තමයි මිනිහ අරගෙන තියෙන්නේ. 40ත් 50ත් 50ත් 40ත් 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 50ත්
මෙතන ඉන්න 10 දෙනාම අරන් තියෙන 40යි 50යි අතර ගානක් නේ. ඒ කියන්නේ සමහර 41 42 43 44 කොහොමද 40ත් 50ත් අතර ගානක් තමයි අරගෙන තියෙන්නේ. 48 වෙන්න පුළුවන්. තව එකෙක් 49 වෙන්න පුළුවන්. නේ? ඒක වෙන්න පුළුවන්. එතකොට මේ 10 දෙනාම අරන් තියෙන 40යි 50යි අතර ලකුණු ගන්න. 40යි 50යි අතර ලකුණු ගන්න. එතකොට දැන් මේ 26 වෙනි එකත් අරන් තියෙන්නේ මෙතන නියු ඉන්නේ. ඌ අරගෙන තියෙන්නේ ලකුණු 40යි 50යි අතර ගන්න. මෙන්න මේ ලකුණු පරාසය තුල ගානක් තමයි මිනිහා අරගෙන තියෙන්නේ. දැන් හැබැයි ඔයාට කියන්න පුළුවන්ද මෙයා අරගෙන තියෙන හරිම ලකුණ කීයද කියලා? 40යි 50යි අතර ගානක් කියලා කියන්න පුළුවන්. මං අහන්නේ එයාගේ හරිම ලකුණ ඔයාට කීයද හැකිද? 42ද 43ද 47ද 49ද ඔයා කියන්න දන්නවද ඒක? ඔයා කියන්න දන්නවද? නෑ. ඔයා කියන්න දන්නේ නෑ ඒක. මොකද අපිට එහෙම එකක් දීලා නෑනේ. මේ 10 දෙනාම අරගෙන තියෙන ලකුණු 40යි 50යි අතර ගන්න. එතකොට ඒ 26 වෙනි එකයි ඉන්නේ මේක ඇතුලේ. එතකොට එයා අරන් තියෙන්නේ මේ දෙක අතර ගන්න. මේ දෙක අතර කියන්න පුළුවන් වුණාට අපිට හරිම ගාණක් කියන්න බෑනේ පුතේ. 42ද 45ද 48ද අපි දන්නේ නැහැ. පුතේ ඔන්න ඔය ලකුණ හොයාගන්න තමයි අපි ප්‍රස්තාරයක් හඳින්නේ. දැන් ඔයා කිව්වනේ මේකේ හරිම ගාන ඔයා දන්නේ නැහැ කියලා. ඒක මම දන්නෙත් නැහැ. හරිද? මේ 26 වෙනි කෙනා අරගෙන තියෙන ලකුණ 40යි 50යි අතර කීයද කියන එක අපි දන්නේ නැහැ. 42ද 47ද 49ද අපි දන්නේ. ඒ ලකුණ හොයන්න තමයි පුතේ. ඒ ලකුණ හොයන්න තමයි අපි ප්‍රස්තාරයක් අඳින්නේ. ඒකට ප්‍රස්තාරයක් අඳින්නේ ඇයි? පන්ති ප්‍රාන්තර තියෙන තැනක හරි මගේ හොයාගන්න. මේ දෙක අතර ගානක් කිව්වට මදි මට ඕනේ ඒකට නිශ්චිත අගයක් හොයාගන්න. ඒ නිශ්චිත අගය හොයාගන්න තමයි දරුවෝ ප්‍රස්තාරයක් අපි අඳින්නේ. පැහැදිලිද? නිශ්චිත අගයක් හොයාගන්න තමයි මේ දෙක අතර කීයද කියන එක හොයාගන්න තමයි ප්‍රස්තාරයක් අපි අඳින්නේ. එහෙනම් මේ ප්‍රස්තාරයක් අඳින්නේ මේ වගේ මේ පන්ති ප්‍රාන්තර තියෙන තැනකදී. මොකද පන්ති ප්‍රාන්තරයකින් අපිට හරිම අගයක් කියවෙන්නේ නැහැනේ. මේ දෙක අතර කියලානේ කියවෙන්නේ. ඒතර මේ දෙක අතර මොන ගානද කියලා බලාගන්න තමයි ප්‍රස්තාරයක් අපි අඳින්නේ. පැහැදිලිද? දැන් ප්‍රස්තාරයක් අඳින්නේ ඇයි කියන හේතුව තේරෙනවද? ආයෙත් තප්පර 10ක් කරගෙන ආයෙ කියනවා. පුතේ මෙතන ඉන්නවා 52ක්. ඉතින් ඉන්න ළමයි ඉන්නවා 52ක්. මැද ඉන්නේ 26 වෙනියා. 26 වෙනියා හොයාගෙන ගියා. 4යි 5යි 9යි 9 7 16 24 26 ඉන්නේ මෙතන. මෙතන ඉන්නේ 26 වෙනියා. උගේ ලකුණ 40ත් 50ත් අතර ගානක්. මිනිහාගේ ලකුණ 40ත් 50ත් අතර ගානක්. ඒ අතර කීයද කියන එක බලා ගන්න අපි දන්නේ. ඒක කීයද කියලා බලා ගන්න තමයි අපි පොඩි ප්‍රස්තාරයක් හරින්නේ මේකේ. දැන් තේරුණාද හේතුව? කො මෙසේජ් එකක් දාලා තේරුණාද කියලා? මෙසේජ් එකක් දාලා තේරුණාද කියලා? ඇයි ප්‍රස්තාරයක් අනින්න කියන එක තේරුණාද? ඔව්. ඇයි ප්‍රස්තාරයක් අනින්න කියන එක තේරුණා. හොඳයි. හොඳයි. දැන් මේමයි වැඩි. දැන් ඔයගොල්ලෝ මේව ලියන්න ඕනේ නැහැ. හොඳයි. හරි. මේකෙදි මෙහෙමයි පුතේ. මේකෙදි අපි පොඩි සටහනක් මෙහෙම ලියාගමු. හරිද? පොඩි සටහනක් මෙහෙම ලියාගමු. මේතන තව තීරුවක් අපිට අදින්න වෙනවා. තීරුවක් එකතු කරන්න වෙනවා. මම ඒක කියන්නම්. මෙන්න මෙහෙම තීරුවකට ඉඩ තියලා ඔයා යටින් මෙන්න මේක ලියන්න. ලියන්න ලියන මධ්‍යස්ථය වනුයේ කියනවා මධ්‍යස්ථය වනුයේ 26 වෙන්න නිසා මේක තේරෙනවනේ 52 දෙකට බෙදුවා 26 වෙන්න නිසා අපි පස්සේ හදමු ගාන මේ පොඩි අදහසක් දෙන්න 26 වෙනි සිසුවා
ලබා ඇති ලකුණු ප්‍රමාණය කීය කී අතරද 40 50 අතර අගයකි. කී අතර ගානද 40 50 අතර අගයකි. 40 50 අතර අගයකි. ඔව් 40 50 අතර අගයකි. 40 50 අතර අගයකි. හරි 40 50 අතර අගයකි. ඔහු ලබාගත් නිශ්චිත ලකුණක් ඒ මගින් ලබාගත නොහැක. 40 50 අතර කිව්වට අපි දන්නේ නැහැ කීයද කියලා. මේ සඳහා වෙන පාට පෑන කිල්ලියන්න සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. අඳිනු ලැබේ. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය අඳිනු ලැබේ. හරි මේ අඳින සිස්ටම් එක මම ඔයාලට කියන්නම්. දැන් වක්‍රයක් අඳින්නේ කියන එක තේරෙනවා. මේ පන්ති ප්‍රාන්තරය අතර කීයද කියන එක හොයාගන්න තමයි අපි මේ වක්‍රයක් හැදගන්නේ. හරි. හරි. දැන් ඔන්න බලන්න ඉන්න. මෙන්න වැඩි. දැන් පුතේ මෙන්න මෙහෙම තීරුවක් මම ගෙහුවානේ. මේ තීරුව මොකද්ද දන්නවද? මම අර එකතු කර ගියා නේද 4යි 5යි 9යි 9යි 7යි 16යි කොහොමම එකතු කරගෙන ගියානේ සංඛ්‍යාත ටික එකතු කරගෙන යනවා නේද අපි මෙන්න බලන්නකෝ 4න් පටන් ගන්නවා 4 දාන 4ට 5ක් එකතු වෙනවා 9යි 9ට මෙතන 7 එකතු වෙනවා 16යි 16ට මේ 8 එකතු වෙනවා 24යි 24ට මේ 10 එකතු වෙනවා 34යි 34ට 9 එකතු වෙනවා 43යි 43ට 5 එකතු වෙනවා 48යි 48ට 4 එකතු වෙනවා 52යි එකතු කර යනවා අපි අර විටින් විට එකතු කරන්නේ මේ 4යි 5යි 9 9 7යි 16 හරි 16 8යි 24 මේ කරේ මොකද්ද සංඛ්‍යාත එකතු කරගෙන ගියා ඊළඟ මේ එකතුවට පුතේ අපි ගණිතයේදී කියනවා සමුච්චිත කියලා එකතුවට කියන්නේ මොකද්ද සමුච්චිත කියන්නේ එකතුව කියන එක සංඛ්‍යාතය එහෙනම් මේ සමුච්චිත සංඛ්‍යාතය කියන්නේ දරුවෝ සංඛ්‍යාතවල එකතුව පටන් ගන්න තැන ඒකම දානවා ඊට පස්සේ එකතු කරගෙන යනවා 4යි 5ක් එකතු වුණා 9 7ක් එකතු වුණා 16 ඔන්න වැඩි එහෙනම් මෙන්න මේ තීරුව වැඳගන්න මෙන්න මේ තීරුව සම්පූර්ණ කරන් සමුච්චිත සංඛ්‍යාතය හරිද පුතේ හොඳයි හරි නේද හරි දැන් ප්‍රස්ථාරය අඳින්න පුතේ මෙන්න මෙහෙමයි බලන්න ඉන්නේ ප්‍රස්ථාරය අඳිනකොට අපි ප්‍රස්ථාරයක් අඳින්න ඛණ්ඩාංක තියෙන්නේ බෑ මේක බලන්න ඉන්න මුලින්ම මෙන්න මේ ලකුණු කියලා තියෙනව නේද තීරුවක් මේක තමයි අපි x අක්ෂයට ගන්න x අක්ෂයට ගන්නේ මේක ගන්නවා y අක්ෂයට මෙන්න අක්ෂ දෙකට තෝරගන්න දෙන්න. මේක තෝරගන්න x අක්ෂයට පන්ති ප්‍රාන්තර තියෙන එක x අක්ෂය. සමුච්චිත සංඛ්‍යාතය y අක්ෂයට දානවා. හරිද? මේ පන්ති ප්‍රාන්තර x අක්ෂයේ සමුච්චිත සංඛ්‍යාතය y අක්ෂය.
එතකොට මේකේ ප්‍රස්ථාර කොළවල තමයි අපි අඳින්නේ වැඩි. ප්‍රස්ථාර කොළවල තමයි අඳින්නේ වැඩි. හරිද? එතකොට දැන් අපි මේකේ ප්‍රස්ථාරය අඳිනකොට හොඳට අහගන්න. ප්‍රස්ථාරයක් අඳින පුතේ ඛණ්ඩාංක තියෙන්න බෑ. ඛණ්ඩාංක විදිහට තෝරගන්නේ මෙන්න මේක බලන් ඉන්න. මේ පන්ති ප්‍රාන්තරේ මෙන්න මේක ගන්න යා. අපි ගන්න ඉහළ සීමාව. දැන් 0.10 කියලා කිව්වොත් මේ 10 තමයි ඉහළ සීමාව. ඉහළ සීමාව. මේ 10 තමයි ඉහළ සීමාව. මෙයාගේ ඉහළ සීමාව 20. 10 20 කිව්වොත් ඉහළ සීමාව 20. 20 30යි නම් ඉහළ සීමාව 30. එතකොට මේක අඳින්නේ මෙහෙමයි. මෙතන ගන්න x ඛණ්ඩාංකය 10යි සමුච්චිත සංඛ්‍යාතය 7යි. මේකෙන් ගන්න x ඛණ්ඩාංකය ගන්න මේ දෙන්නගේ ඉහළ සීමාව 20යි. y ඛණ්ඩාංකය 9යි 29. මේකේ 30 16. මේකේ ගත්තොත් 40 24. මේකේ ගත්තොත් 50 34. මේකේ ගත්තොත් 60 43. 70 48. 80 52. මෙන්න මේව තමයි අපි ප්‍රස්ථාරේ ලකුණු කරන්නේ. මේව තමයි අපි ඛණ්ඩාංක විදිහට ලකුණු කරන්නේ. එතකොට පන්ති ප්‍රාන්තරයේ පල්ලෙහා සීමාව ගන්න ඉහළ සීමාව තමයි ගන්න. මෙන්න මේවා 10 20 30 40 මෙන්න මේ ටික තමයි අපි x ඛණ්ඩාංක විදිහට තෝරගන්නේ. x ඛණ්ඩාංක විදිහට තෝරගන්නේ. y ඛණ්ඩාංක විදිහට මේවා. ඛණ්ඩාංකයක් ලියනකොට මුලින්ම ලියන්නේ x ඊළඟටනේ y ලියන්නේ xy. කොහොම තමයි ඛණ්ඩාංක ටික පුතේ එන්නේ. හරිද? එතකොට ඔයත් මේ වගුව යටින් මේ ටික ලියා ගන්නකො පළවෙනි ගාන. දැන් මේවා ලියන එක අත්‍යවශ්‍ය නැහැ. පළවෙනි ගාන නිසා මම මේවා ලියවනවා. ලියන්නකො. හරි නේද? හරි යට ටික මම පේන්න නෙමෙයි දැන් මේක ඒක මට බලා ගන්න. හරි. ඔන්න දැන් අපි ප්‍රස්ථාර කුල අරගෙන වැඩි යන්න ඕනද? ප්‍රස්ථාර කුල ගමු. ඒකේ ප්‍රස්ථාර කුලේ පිරෙන්න අපි ප්‍රස්ථාරයක් හදිමු. හරිද? මෙන්න මෙහෙම අක්ෂ දෙකක් ගහගන්න. මේක ලකුණු මේක සමුච්චිත සංඛ්‍යාව. සමුච්චිත සංඛ්‍යාතයට අපි නිකන් සංකේතයක් දානවා CF කියලා. cumulative frequency. cumulative කියන්නේ සමුච්චිත කියන එක, frequency කියන සංඛ්‍යාතය. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඔන්න දාගන්න. දැන් මේ පන්ති ලකුණු යන්නේ පුතේ 10න් 10නේ. ඔයගොල්ලෝ මේක 10න් 10 දාගෙන යන්න. 10 20 30 40 70 මේකේ 52 වෙනකම් දාන්න ඕනනේ. මම මේක දානවා දැන් ප්‍රස්ථාර කොළවල කොටු චූටි කොටු පහෙන් පහට දිනව නේද පෙට්ටි පෙට්ටි. ප්‍රස්ථාර කොළවල මෙන්න පොඩි කොටුවක් ගත්තොත් ඒක ඇතුලේ පහක් තියෙනවනේ. ඔවමනේ තියෙන්නේ. ඔවමනේ තියෙන්නේ. එක මේ කොටුවක් ඇතුලේ චූටි කොටු පහක් තියෙනවනේ. මම මෙහෙම කරනවා. මේක දාගෙන යන පහෙන් පහට. එතකොට පහෙන් පහට දාගෙන ගියාම මට මේ අගයන් ගන්න ලේසි. 1 2 ගාට තියෙන කොටු පහක්ම මෙතන. අර චූටි කොටුවක් මම ගන්නවා 5ක් හැටියට. හරි. ඔයගොල්ලෝ ප්‍රස්ථාර කොලේ අදින 5 10 15 20 25 30 35 40 45 55 60
හරි. මේක පහෙන් පහට දාගන්න තරමට ඔයාට ලේසි. එතකොට අර චූටි කොටු වලින් ඔයාට ඕනගයක් කියන්න පුළුවන්. ඒතර අපිට ආයේ බෙදන්න දෙයක් නැහැනේ. දැන් ඔය ප්‍රස්තාර කොළවල පුතේ ප්‍රස්තාර කොළවලට දෙකක් තියෙනවා. දැන් ඔයාලට විභාගේ හම්බ වෙන ප්‍රස්තාර කොළේ මේ ලොකු කොටුවක් ඇතුලේ චූටි කොටු පහක් තියෙනවා. පහ එතකොට කොටු දෙකක් ගත්තොත් 10යි. එමනේ යන්නේ. සමහර ප්‍රස්තාර කොළ තියෙනවා එක මේ කොටුවක් ඇතුලේ චූටි කොටු 10ක් තියෙනවා. ඒ ප්‍රස්තාර කොළේ ගන්නෑ අපි ප්‍රස්තාර අදින්න. හරි. විභාගේ ඔයාට ප්‍රස්තාර කොළ දෙනවනේ. එතකොට එහෙම ප්‍රශ්නයක් නැහැ. විභාගේ දෙනවා ඒක. හරි. දෙනවා කියලා ඉතින් කවකටු පෙට්ටි හිටන් දෙන්නේ නැහැ. හොඳේ. ප්‍රස්තාර කොළයක් දෙනවා. ලඝු පොතුත් දෙනවා. හරි. ඒවා ගෙදර අරන් එන්නත් එපා. ඉතින් ඒවා කියලා එන්න ඕනේ. හරි. මේ බලමුකෝ. දැන් මේක ලකුණු කරන්න තියෙන්නේ. පළවෙනි එක මොකද්ද? 10 4නේ. 10 4නේ. මෙන්න x කණ්ඩාංකය 10. මෙතනින් 4 දැන්. මම අර කොටු පහින් චූටි කොටු පහක් නේ ගත්තේ. 4 කියන්නේ එතකොට මේකට පොඩ්ඩක් පල්ලෙහා තියෙන්නේ. අර ලක්ෂයක් ලකුණු කරන්න දන්නවනේ. 4ක් දාලා රවුන්ඩ් කරු නැත්නම් මෙහෙම ඩොට් එකක් දාන්න. හරි. ඔය පත විදිහට දාන්න එපා. හොඳ චූටියට දාන්න. හරි. ඊළඟට 29 නේ. බලන්න 29 නේද ඊළඟට. 29 ලකුණු කරමු. 29 9 10ට වඩා පොඩ්ඩක් අඩුයි. ඕගොල්ලෝ පුතේ කඩගිරි අඳින්න එපා. මම මේ මගේ කොටු නෑනේ. ඕගොල්ලන්ගේ කොටු තියෙනවනේ. අපේ ඉතින් එහෙම නෑ. අපි හොඳ ළමයි. 30 16 30 16 15ට වඩා එකක් වැඩි. 16 දැන් ඔය වගේ ලක්ෂ ටික ලකුණු කරමු. ලක්ෂ ටික ලකුණු කරගෙන යමු. හතලිහේ 24 ඊළඟ 50 34 ඔයගොල්ලෝ ලස්සන ලකුණු කරන්න මේක පැන්සලින් 50 34 34 කියන්නේ 35ට වඩා පොඩ්ඩක් අඩුයි. ඊට 60 43 40 45 එක මැද හරිය වගේ තමයි ටිකක් උඩට එන්න තියෙන්නේ. 70 48 70 48 50ට කිට්ටු කරලා තියෙනවා. එතකොට මේ 80 52 කියන්නේ 50ට ටිකක් උඩ. ඔන්න ඔහොම. දැන් ඔය ටික ඔයා පැන්සලෙන් යා කරන්න. පැන්සලෙන් යා කරන්න. හරිද? ඇදට එන්න බෑ. ඒ කියන්නේ ඔයා හරියට මාක් කරලා නැහැ. ඇදට එනවා කියන්නේ මේක ලස්සනට මාක් වෙන්න ඕන. දැන් මගේ එහෙම මට වඩා ඔයගොල්ලන්ගේ ලස්සනට තියෙන්න ඕන. හරි? ඒ ඇදට එනවා කියනවා මේ කණ්ඩායම් හරිය ලකුණු කරලා නැහැ. මෙහෙම ලස්සනට මේක මෙන්න මෙහෙම නිකන් වලිගයක් වගේ එකක් එනවා මේ. මෙහෙම.
ඔන්නෝම shape එකක් එන්න ඕන. අපි කියනවා tail shape. වලිග හැඩේ. වලිගේ. tail shape එකක් එන්න. සමහර අයගේ තියෙන අල්ල බලන්න පුළුවන් ඒ වගේද තියෙන එකේ. හරි. බලන්න වලිග හැඩයක්. හරි. දැන් නම් වක්‍රය ඇඳා. දැන් මෙතන මේ දැන් මේක පුතේ මේක බිඳුවටම යා කරන්න ඕන කියලා එකක් තියෙනවද? කවුරු හරි එහෙම කියලා තියනවද ඔයාලට? එහෙම එකක් නැහැ. මේක මේ මූල ලක්ෂයටම යා වෙන්න ඕන කියලා එකක් නැහැ. එහෙම කවුරු හරි කියනවා නම් එයාට ටොක්ක්ක් ඇනලා කියන්න ඔබට පිස්සුද? එහෙම වෙන්නේ නැහැ. හරිද? එන විදිහට දික් කරන්න. මේ වක්‍රයේ එන හැඩයක් තියෙනවනේ. ඒක දික් කරාට පස්සේ බිඳුවට යනවා නම් යද්දි මේක නම් බිඳුව ගාවට නිකන් යනවා වගේ මට නිකන් පේනවා නිකන් මේ ඡායාවක නිකන් එහෙම එකක් පේනවා. එන විදිහටම දික් කරන්න. එතකොට සමහර විට බිඳුවට යන්නත් පුළුවන් බිඳුවට නොයන්නත් පුළුවන්. ඒක බිඳුවටම යාවෙන්න ඕන කියලා එකක් නෑ. එහෙම එකක් නෑ. හරිද? ඔන්න දැන් ඇඳා. පුතේ හරි. ඇඳා නේද? ආව නේද මෙහෙම මේ හැඩයට කියන්නේ මොකද්ද? tail shape. tail shape. හරි. ඔන්න දැන් වැඩි හරි. දැන් බලන්න ඇඳලි කරලා මේ දෙක ලකුණු කරාද කියලා මේක ලකුණු මේක සමුච්චිත සංඛ්‍යාතය. ලකුණු සමුච්චිත සංඛ්‍යාතය අක්ෂ දෙක නම් කරලා තියෙන්න ඕන. ලකුණු සමුච්චිත සංඛ්‍යාතය ඒකට ලකුණු වැටෙනවා. හරි. දැන් පුතේ මේ ඇඳපු වක්‍රයේ තියෙනවනේ. මේ වක්‍රය අපි කියනවා මේ වක්‍රයට සමුච්චිත සංඛ්‍යාත වක්‍රය කියලා. මොකක්ද කියන්නේ? සමුච්චිත සංඛ්‍යාත මොකක් කියලාද කියන්නේ? වක්‍රය. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය කියන්නේ මේකට. දැන් මේ වක්‍රය අඳිනකොට ඔයා වගුවක් ගහගත්තා නේද? එයි අර තීරු තුනක වගුවක් තිබ්බේ අපේ උඩ ගහලා. ඒකට කියනවා සමුච්චිත සංඛ්‍යාත වගුව කියලා. ඒකට කියන්නේ සමුච්චිත සංඛ්‍යාත වගුව. වගුව ගහලා අපි අඳින එකට කියන්නේ සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. අරක වගුව මේක වක්‍රය. වගුවෙන් තමයි වක්‍රය අඳින්නේ. නේ? අරක සමුච්චිත සංඛ්‍යාත වගුව මේක සමුච්චිත සංඛ්‍යාත මොකද්ද? වක්‍රය. වක්‍රය. හරි. දැන් බලමු මේ වාක්‍ය පාවිච්චි කරලා කොහොමද ඔන්න ඔය ටික හොයන්න කියලා. මොනවාද මධ්‍යස්ථයයි බලමු ඔය ටික කොහොමද හොයන්නේ කියලා. හරිද? හරි. සන්තෝසයි. අපි බලමු දැන් කොහොමද මධ්‍යස්ථය හොයන්නේ. මෙන්න බලන්න. මම මේ ලියන්නම් පේනවනේ. මේක ලියන්න. හොඳයි. ඔන්න දැන් හොයන්න යන්නේ මධ්‍යස්ථය. මුලින්ම දරුවෝ මධ්‍යස්ථයේ පිහිටීම හොයාගන්න. මධ්‍යස්ථයේ පිහිටීම හොයන සූත්‍රය මොකද්ද? දෙකෙන් එකයි n වෙන්න මතකයිනේ. මාත් එක්ක හොයන්න බලන්න. කොමාත් එක්ක හොයන්න. අට මෙතන ලියන්න ටිකක් ඉඩමදි. අපා මෙහෙට කරත හැකි නේ. ලියන්න මධ්‍යස්ථයේ පිහිටීම දෙකෙන් එකයි n වෙන්න සේරම තියෙනවානේ 52ක්. 52 දෙකට බෙදුවාම 26 වෙන්න. දැන් ඔකන අපිට හොයාගන්න ඕනකම තිබ්බේ. මේ 26 වෙනියට ආයෙ පුතේ 40ක් 50ක් අතර කියලා උත්තරයක් නේ. එහෙම බෑනේ. වැඩේ උඩ දාන්න. දැන් 26 වෙනි කෙනාගේ 26 වෙනියගේ මට ලකුණ හොයාගන්න ඕන කීයද කියලා. මේකයි කරන්න. මෙතනින් බලනවා 26 වෙනිය කොතනද ඉන්නේ කියලා. කොහෙද ඉන්නේ? මෙතන 25නේ. 26 ඉන්නේ මෙන්න මේ හරිය. 25ට ටිකක් උඩින්. ඔයාලට චූටි කොටු පහක් නම් ඔයාට 26 වෙනි අල්ලගන්න ලේසි. ඒ කෙලින් මොකද කරන්නේ? මෙන්න මේක දික් කරනවා කඩේකට. ඔහොම. අන දික් කරන් 26 කෙලින් මෙහෙම දික් කරන් මේ පැත්තට දික් කරන්න මෙහෙට. හැබැයි මේ දික් කරන එක අනේ ඔයාට අර මොකක් දූර දෘෂ්ටිකත්වය අවිදූර ගිතංශ කියන්නේ එහෙමනම් වෙන්න බෑ හොඳේ. ඒ කියන්නේ
මේක රූල තියලා හරි කෙලින් යා වෙන්න ඕන. පැන්සලෙන් යා කරන්න. එතකොට ඒක ඔයා පොඩ්ඩක් හරි එහෙ මෙහෙ වුණොත් මෙතන ගානක් වරදිනවා. ඒක රූල් තියෙනවනේ ප්‍රස්තාරක ලස්සට වැඩි වෙන්න ඕන. මේ කැපෙන තැන පල්ලෙහාට කෙලීම දික් කරන්න නෙමෙයි. එක තැනක වදිනවා වැඩිල්ලක් පුතේ අන්න එතන තමයි මට වද්ද ගන්න ඕන. අන්න එතන මට ගාන කියන්නකෝ බලන්න. මේ මෙතන ගාන කීයද? දැන් මෙහෙමයි ඔයා මෙතන ඇඳපු එකේ බලන්න කොටු කීයක් තියෙනවද? දැන් සමහරු නිකන් ඔහේ අගේ කියලා. එහෙම බෑ. මෙතන කොටු 10ක් නම් හරි 41 42 එකෙන් එකට යන්න පුළුවන්. මෙතන කොටු 5යි නම් එතකොට දෙකෙන් දෙක 42 44 46 එහෙමනේ යන්නේ. ඔයා අරගෙන තියෙන විදිය බලන්න. ඔයාගේ මේ දෙක අතර කොටු 10ක් තියෙනවා නම් මේ දෙක අතර කොටු ගණන් කර කර යන්න පුළුවන්. 41 42 එහෙම. ඔයාගේ මෙතන තියෙන කොටු 5යි නම් එතකොට යන්නේ දෙකෙන් 42 එතකොට යන්නේ දෙකෙන් දෙක. ඇයි ඉතින් මෙතන 10 බෙදන්න බෑ 5කට. නේද? මෙතන කොටු 5යි නම් 10 5කට බෙදුවහම චූටි කොටුවක් 2යි. ඔයා බලන්න ඔයාගේ තියෙන්නේ කොහොමද කියලා. මෙතන එන ගාන කීයද? කීයක් දෙන්නේ 42යිලු. බලමු කීයද කියලා හරියටම තියෙන්නේ මේ. ඒක එන්නේ වෙනන්ද මේ 42 තමයි 42යි උත්තරය 42යි උත්තරය 42යි මේ තියෙන 42 මේක තමයි මධ්‍යස්ථයේ Q2 ඔය දැන් මධ්‍යස්ථය දැන් අපි අනිත් ඒවා ටික හොයමු මොනවාද අනිත් ඒවා Q1 ඒක හොයමු බලන්න දැන් Q1 හි පිහිටීම 4න් 1යි mn n කියන්නේ පුතේ මෙතන සේරම 52යිනේ 52 4න් බෙදුවම 13 වෙන්න නේද 13 වෙනිය මට මෙතනින් හොයලා දෙන්න බලන්න දැන් ওই විදිහටම කරන් බලන්න දැන් වැඩේ තියෙන්නේ ඕගොල්ලන්ගේ අතේ දැන් 13 වෙනිය හොයන්න ඕන මෙතනින් 13 බැලුවා ඩික් කරා පල්ලෙහාට ඩික් කරා ලකුණු ගන්න ගන්න එව්වද ඒකේ කීයද ආවේ 26ලු 27ලු ඔබ බලන්න මට ඕන කියේ 13 වෙනිය 10 15 11 12 13 ගණන් කරන්න ඕගොල්ලෝ මෙන්න මෙතන ඔන්න ඔතන ඒක බලමු ඇවිල්ලා තියෙන උත්තරය Q1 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 කීයද 26 26 26 ඊළඟ හොයන්න දැන් ඔයගොල්ලෝ මෙතන ඇවිල්ලා Q1 හොඳේ මේ ඇවිල්ලා තියෙන්නේ Q1 දැන් හොයන්න Q3 දැන් විභාග ගණන් කීපයකුත් කරනවා
Q3 පිහිටීම සූත්‍රය මොකද්ද? 4න් 3යි n n 4න් 3යි 52යි මෙතන ඉන්නේ 39 වෙන්න කියලා නේද? 4යි 52යි කැපෙනවානේ මෙතන 13යි එතකොට 13යි කියන්නේ 13 රත්න 39 වෙන්න 39 වෙන්න බලන්න පුතේ 39 වෙන්න කියන 40ට ටිකක් ළඟයි 40ට කිට්ටුම කෙනා ඒක කිට්ටුම කෙනා 50යි 60යි අතර කීයද ආවේ 50යි 60යි අතර කීයද 54ලු 55 50 55 දැන් මේකේ මෙහෙමයි දැන් විභාගෙදී වාට ඕක ගැටලුවක් වෙන්නේ නැහැ මොකද ඒගොල්ලෝ මේව ලස්සනට මේව ලකුණු කරලා දෙනවා ගොඩක් වෙලාවට ඕගොල්ලන් හරිද ඉතින් අර එතකොට ලස්සනට මේක අපිට අගේ ගන්න පුළුවන් එහෙම වරදින්නේ නැහැ ඒක බය වෙන්න එපා හරිද දැනට සමහරට එක්කෙනාගේ පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන් 55 දැන් ලියන්න අන්ත චතුර්ථක පරාසය අන්ත චතුර්ථක පරාසය Q3 minus Q1 Q3 minus Q1 Q3 කියන්නේ අතන මේ තියෙන Q3 55යි Q1 කියන්නේ දරුවෝ කීයද ආවේ 20 20 20 කීයද ආවේ 26 නේද 26 නේ 26 නේද 26 නේ ඔව් දැන් අඩු කරන්න මේකේ කීයද 15න් 6ක් 9යි 4න් 2ක් 29 ඔන්න අන්ත චතුර්ථක පරාසය ඕක තමයි අන්ත චතුර්ථක පරාසය අන්ත චතුර්ථක පරාසය දැන් උනාට තේරෙනවද මේකේ නිශ්චිත අගයක් අපිට හොයාගන්න පුළුවන් වැඩි මේක අපිට නිශ්චිත අගයක් හොයාගන්න පුළුවන් අර පන්ති ප්‍රාන්තර තියෙන තැනින් මෙහෙම යා කරලා මේ මැද කීයද කියන එක හොයාගන්න පුළුවන් මේක ඒක නිසා තමයි වක්‍රයක් ඇන්නේ නේද හරි මෙන්න ඊළඟ ගාන තව ගානක් කීපයක් හදමු ඈ දැන් ප්‍රැක්ටිස් කරන්න ඕනේ ලියන්න මෙහෙම කාර්යාලයක ලියන්න පුතේ කාර්යාලයක සේවකයින් පිරිසක් මාසයක් තුල වැඩ කළ දින ගණන පිළිබඳ තොරතුරු මාසයක් තුල වැඩ කළ දින ගණන පිළිබඳ තොරතුරු පහත දැක්වේ මාසයක් තුල වැඩ කළ දින ගණන පිළිබඳ තොරතුරු පහත දැක්වේ
ඔන්න ඇඳගන්න. ඉක්මන් කරලා ඇඳගමු. දින ගණන තියෙනවා පුතේ, සේවකයන් ගණන තියෙනවා. මෙතන සේවකයන් ගණන කියන සංඛ්‍යාතය. ලකුණු 10ක් නේ පුතේ ආවොත් පොඩි ගාණක් එහෙම නෙමෙයි පුතේ. ආවොත් 10ක්. ආවොත් 10ක්. තව දෙයක් දැන් මේ පුතේ දැන් ජුලි පළවෙනි සතියනේ. ඒකට අපේ තියරි ක්ලාස් සඳහා සම්බන්ධ වෙන කැමති දරුවෝ මේ සතිය ඇතුළත ඔයාගේ අර වෙබ්සයිට් එකෙන් ලොග් වෙන්න දැන් අද මම අපි ෆ්‍රී බටන් එකක් දාලා තියෙන්නේ. ඒකට ලබන සතියේ ඉඳලා අපේ තියරි ක්ලාස් වලට එනවා නම් අර ඒ රිසිට් එක දාලා ඒ වැඩේ අදාළ නම්බරයක් දෙන්නම් මම මේකට කතා කරලා විසඳ ගන්න. හරිද? හරි. ඔක තමයි වැඩේ. මේකේ තව කොහොමත් අපිට එක තීරුවක් අඳින්න වෙනවා මේ ගානේ නේද? ඒ තීරුව කොහොමත් අඳින්න වෙනවනේ අපිට. ඒකට කියන්නේ මොන තීරුව කියලා? සමුච්චිත සංඛ්‍යාතය. ඒක අපිට අඳින්න වෙනවා ගානේ කොහොමත්. සමුච්චිත සංඛ්‍යාතය. එතකොට මේ වගුවට කියන්නේ සමුච්චිත සංඛ්‍යාත වගුව. මේ වගුවට කියන්නේ සමුච්චිත සංඛ්‍යාත වගුව. ඔය ටියුට් දිනවකදී දීලා දැනට කීපයක් ඒව ගන්න පුළුවන් ඕගලන්ට ඒකේ රෙජිස්ටර් වුණාම ඒ අදාළ ගෲප් එකේ. සමුච්චිත සංඛ්‍යාතය. මේකත් අපි පුරවලා මධ්‍යස්ථයයි චතුර්ථක ටිකයි හොයමු. හරි. ගිය සතියේ පුතේ රිවිෂන් එක ක්ලාස් එකේ රෙකෝඩින් එක අද තව පොඩ්ඩකින් දායි. එතකොට ඔයගලන්ට ඒක මේ සයිට් එකෙන් බලන්න පුළුවන් ඈ. ඔව්. ගිය සතියේ අපි රිවිෂන් එකේ කරේ තාත්වික සංඛ්‍යා. තාත් 11 වසර පළවෙනි පාඩම පටන් ගත්තා. හරි. දැන් වැඩේ යන් ඈ. සේන මම කරන එක බලන් ඉන්න එපා. ඔයාලා ගණන් හදන්න ඕනේ. මම නෙමෙයි විභාග ලියන්නේ ඕගොල්ලෝ. හරි. ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න හදලා. දැන් මේ බලන්නකෝ සමුච්චිත සංඛ්‍යාතේ දාගෙන යන්න. 2යි 2ට 4ක් එකතු වුණා 6යි 6ට මේ 6 එකතු වුණා මේ යන විදිහ බලන්න මෙහෙම යන මෙන්න මෙහෙම 6x හරි 6 6 12යි 12යි 10යි 22යි 22යි 7යි 29යි 29යි 3යි 32යි ඔන්න වැඩේ. දැන් එතකොට ඛණ්ඩාංක ලියන එක අත්‍යවශ්‍ය නැහැ 5ේදී 2. මම මෙතන ලියා ගන්නවා දැන් මට මේක වහන්න වෙනවනේ 5ේදී 2.
ඉහළ සීමාවයි සමුච්චිත සංඛ්‍යාතයයි නේ. ඒකනේ ගන්නෙ. 10 දී 6. මම ලියාගන්නේ මට මේක මකන්න වෙන නිසා 15 12. 20 22. 25 29. 30 32. ඕනේ. දැන් අක්ෂර දෙක ගහමු මේක x මේක y. එම තමයි යන්නේ මෙන්න xy. දින ගණන x අක්ෂයට සමුච්චිත සංඛ්‍යාත y අක්ෂයට. අපි මේකත් ගමු 5න් 5ට 32 වෙන එකක් තියෙනවනේ 5 10 15 20 25 30 35 සමුච්චිත සංඛ්‍යාතය ඒක නම් කරනවා සමුච්චිත සංඛ්‍යාතය හරි වස්සාරයන්නේ උදේ පහේදී කියලා මේ පහේදී දෙකනේ පහේදී දෙක 10 දී 6 අරගෙන යන් 15 දී 12 15 12 ඊට පස්සේ 20 22 සමහරව වැදලත් ඉවරයි හොඳයි එහෙම ටක් ගාලා වැඩ කරනොන් ඉන්නවා අපතේවත් ඉන්නවා ඉතින් හොඳේ මේ හැමෝම වැඩ කරන්න ඕනේ පුතේ හොඳේ නිකන් මේක බලන් හිටියට පුළුවන් වෙන්නේ නැහැ හරි 20 22 20 22 ඊට පස්සේ 25 29 25 29 ඊට පස්සේ 30 32 ඒක යා කරාම එන විදිහටම දික් කරන බිඳුවට එන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. මේක දාන්න මොකද්ද? x අක්ෂය නම් කරන්නේ මොකක්ද කියලා දින ගානේද පුතේ? දින ගණන y අක්ෂයේ සමුච්චිත සංඛ්‍යාත. දැන් අර ටික හොයමු අපි උන වක්‍රය ඇඳා. සමුච්චිත සංඛ්‍යාත වක්‍රයත් ඇඳා. පහළවේදී 12 හරි දැන් හොයන්න මධ්‍යස්ථයේ පිහිටීම භාගයයි n වෙන භාගය වැඩි කිරීම 32 16 වෙන 16 වෙන දැන් බලන්න ඕගොල්ලෝ 16 වෙනි එක කොහෙද කියලා හරි දාවද පුතේ
මොකද 15 20 26ද? මොකද පුතේ මට තේරුන්නේ අහන ප්‍රශ්නේ කෙනෙක්. ඔව් අනිවාර්යෙන් මුල දික් කරන්න ඕනේ. හරි. දැන් 16 වෙන්න කියන්නේ පුතේ මෙතන 15ට ටිකක් උඩින් තියෙනවා. කඩේරි වලින් දික් කරනවා. ඒක පල්ලෙහාට දික් කරනවා. ඔයාට ආපුවා ගිලියන්. කීයද ආවේ? මධ්‍යස්ථයට කීයද ආවේ? 17 ගොඩක් අයට 17 ආවේ. 17 මෙන්න මධ්‍යස්ථය හරි 17. මේක ඇවිල්ලා මධ්‍යස්ථයේ Q2. දැන් අපි අනිත් ඒවා හොයමු පුතේ. Q1 පිහිටීම 4න් 1යි එන්න. n කියන්නේ 32. 32 කියන්නේ 32 4න් බෙදුවම 8 වෙනවා. 8 වෙනවා. දැන් මොකද කරන්නේ 8 වෙනිය මෙහෙන් දික් කරනවා. ඒකේ කීයද ආවේ? Q1 12ද? 12. හරි 12යි. අන්න Q1 12 ඇවිල්ලා. දැන් හොයන්න Q3 පුතේ. Q3 හොයමු. Q3 හොයමු. මේක ඔයගොල්ලෝ නොදන්න කාරණා තියෙනවා මෙන්න මේ ඊළඟට මම කියන කාරණේ සෑහෙන වැදගත් උනේ. ඊළඟට කියන්නේ මේක 32 එතකොට 32 4 1යි 4 8යි 8 වරක් තුන 24 වෙන්න 24 වෙන්න 24 වෙන්න අපි හොයන්න ඕන 24 වෙන්න එතනින් 25 එකක් කඩේ 24 වෙන්න මෙහෙට යනවා එක මෙහෙට දික් වෙනවා එතකොට එතන පුතේ කීය දෙන්නේ? කීය දෙන්නේ? 20 කීයද? 21 නේ. මේක පුතේ Q3 කීයද 21ද 22ද? 21. 21ද 20. හරි. Q3 එන්නේ 21ලු. කවන්නේ දැන දෙක පොඩි වෙනසක් වුණාට කවන්නේ. විභාගේ වාට මේව ගැටලුවක් වෙන්න ලස්සනට යා කරනවා වගයන් එනවා. හරිද? දැන් ලියන්න පුතේ අන්ත චතුර්ථක පරාසය Q3 Q1 21යි Q1 ට ආවේ කීයද අපිට 17 නේ. එතන ආවේ 17 නේ. හරි. වක්‍රය අඩිරුලෙන් යා කරන්න බෑ පුතේ. ඔගේ නිදහස් අතින් යා කරන්න ඕනේ. පුතේ මම ඛණ්ඩාංක ලකුණු කරා හරි නේද? එක දරුවෙක් දාලා තිබ්බා මොකද්ද? මේ 20 22 එතන තියෙන තැන එන්න ඕන 20 26 කියලා. එහෙම එකක්ද? ආ 17 නෙමෙයි 12ද Q1 පුතේ 12ද? මට මතක නැහැ Q1 කීයද කියලා. මෙතන ආවේ Q1 12 නේ. ආ 12. ඒතර 12 නම් උත්තරේ ඉන්නේ 21 12ක් අඩු කරාම කීයද? 9යි නේ. එකම කෙනා පුතේ මැසේජ් එක දුන්න හතර පාර දාන්න එපා. 9 නේද? එහෙනම් 9. හරි. එහෙනම් ඉන්නේ 9. මට මතක නැහැ කලින් ආපු ගාන. හරිනේ. අනේද පුතේ එහෙනම්. හරි. අපි යන් විභාග ගානට. මේ විභාග ගාන කරන්න කලින්
ඒ ගානේ මෙන්න මෙහෙම දෙයක් අහනවා මෙන්න මේක දැනගන්න ඕනේ. දැන් මේ චතුර්ථක කියන්නේ දරුවෝ හොඳට අහගෙන ඉන්න. මේකම ගොඩක් අය දන්නේ නැති කාරණයක්. චතුර්ථක කියන්නේ සංඛ්‍යා ටිකක් මෙන්න මෙහෙම ආරෝහණ පිළිවෙලට හැදුවට පස්සේ මෙන්න මෙහෙම පොඩි එකකින් ලොකු එකට හැදුවට පස්සේ හරිද? සංඛ්‍යා ටික මෙන්න මෙහෙම පිළිවෙලට හැදුවට පස්සේ මැද ඉන්න එක්කෙනාට අපි කියනවා මධ්‍යස්ථය. එතකොට මෙතනින් මෙතන දත්ත වලින් මේක හොඳට අහගෙන ඉන්න. දත්ත ටික හරි මැද එක්කෙනානේ මධ්‍යස්ථය. එතකොට මේක දෙකට බෙදෙනවා. මේ පැත්තේ තියෙනවා දත්ත වලින් 50%. මේ පැත්තේ තියෙනවා ඉතුරු භාගය ඉතුරු 50%. ඉතුරු 50% මේ පැත්තේ. 50% බෙදෙනවා දත්ත වලින්. භාගේ බෙදෙනවනේ. මේක අරගෙන ආපහු දෙකට බෙදෙනවනේ මෙතනින්. ඒක තමයි Q1 කියන්නේ. මේක ආයෙ දෙකට බෙදෙනවා 50 දෙකට බෙදුනහම මේ පැත්තේ තියෙනවා 125ක්. මෙතන 125යි මෙතන 125යි. මෙතන 125ක් තියෙනවා. 125 කියන්නේ දත්ත වලින් 4න් පංගුවක් තියෙනවනේ. මෙතන තමයි Q3. ආයෙ මෙතන 150 දෙකට බෙදෙනවා මෙතන 125යි මෙතන 125යි. 125 දෙකට බෙදෙනවා. එතන බලන්නකෝ මේ සම්පූර්ණ දත්ත ප්‍රමාණය 125 වගේ ලස්සනට ගොඩවල් හතරකට බෙදෙනවා. මේකේ මේ ලකුණු නම් අපි හිතමු මේ තියෙන විභාගේ ලකුණු කියලා. මේ තියෙන අඩුවෙන්ම ලකුණු ගත්තු සෙට් එක. මේ තියෙන වැඩිම ලකුණු ගත්තු සෙට් එක. එහෙම නේද? මේ තියෙන වැඩිම ප්‍රමාණය අපි ලකුණු කියලා ගත්තොත් මේ තියෙන වැඩිම ලකුණු ගත්තු සෙට් එක මේ තියෙන අඩුම ලකුණු ගත්තු 125. හරිද? දැන් ඔයාට ගානක කිව්වොත් වැඩිම සෙට් එක තෝරගන්න ඕනේ කියලා. හොඳම පන්තියේ හොඳම ළමයි ටික තෝරගන්න ඕන නම් පන්ති වැඩම කරන සෙට් එක තෝරගන්න ඕන නම් ඔයා තෝරගන්න ඕන මෙතනින් එහා ටික. පන්ති අඩුවෙන්ම වැඩ කරන සෙට් එක තෝරගන්න ඕන නම් ඔය තෝරගන්න මේ සෙට් එක. මේක ගොඩක් අය පටලව ගන්නවා ඔය 125 කතන්දරේ. දැන් 100ට මෙතනින් 150 දෙකට බෙදෙනවා මේ 50 දෙකට බෙදෙනවා 125 මේ 150 දෙකට බෙදෙනවා 125 මෙතනින් එහා පැත්තේ කියන්නේ හොඳම සෙට් එක. මේ Q3 ගෙන් එහා පැත්තේ කට්ටිය කියන්නේ වැඩිම ලකුණු ගත්තු කට්ටිය. මේ Q1 ගෙන් මේ පැත්තේ කට්ටිය කියන්නේ අඩුම ලකුණු ගත්තු සෙට් එක. ඒක තේරෙනවනේ? මහ ලොකු දෙයක් නෙමෙයි. මේ ගණන් වලදී සමහර තැන්වල අහලා තියෙනවා. අපි හදමු O level ගානක්. O level ගානක් හදමු. 2000 කීයද? 2009 O level 2009 O level 2009 O level පන්තියක සිසුන් 40 දෙනෙකු ලියා ගන්න. තග්ගල ලියා ගමු. පන්තියක සිසුන් 40 දෙනෙකු මාසයක් තුල පාසලට පැමිණීම පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. නැවත කියනවා පාසලක සිසුන් 40 දෙනෙකු මාසයක් තුල පාසලට පැමිණීම පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. ඒ වගුව දරුවෝ දීලා තියෙන පල්ලෙහා. දැන් අදින ගන්න. තීරු තුනේ වගුව මෙන්න මෙහෙට දීලා තියෙනවා. දින ගණන අක්කලඳගම සිසුන් ගණන එයා මේ වගුව ගහලම දීලා තියෙනවා. සමුච්චිත සංඛ්‍යාතය
මේක හද ගන්න පුළුවන්. අන්න මෙතන 40. අක්කල ඇදගමු. මේ 2009 ඔලෙවල් ගාන. දැන් ඔලෙවල් ගණන් වල ඔයාට වගු ඇඳලා දෙනවා. පොඩි පොඩි වැඩ ටිකක් කරන්න. මේ සේරම ඔයාට කරන්න නැහැ. හරි. ඒගොල්ලෝ කියන්නේ නැහැ සේරම කරන්න කියලා. හරි වගු ගාලා ඉවරයි. එයා කියනවා මම කෙටියෙන් දෙන්නම් පස්සේ පුතේ. එයා ඇත්තටම දැන් මේකේ ඒගොල්ලෝ වට පෙනේ දන්නේ මේ වගු සේරම ගහලා දෙන වේගොල්ලෝ. පේනවද? නැද්ද? ඔය වගු සේරම ගහලා ඒගොල්ලෝ දෙනවා ඔය. දැන් ඔයාට තියෙන්නේ මේ වගුවට අදාළව යා කරලා ප්‍රස්තාරය යන්නේ. මේකේ මම කියවර එහෙම ඔයා මෙහෙම අමාරු විදාන්නේ නැහැ විභාගෙදී. හරි? දැන් මෙතන හරි. පළවෙනි ප්‍රශ්නය මම ප්‍රශ්න ටික මෙහෙන් දාන්නම්. සමුච්චිත සංඛ්‍යාත වක්‍රය අඳින්න. පළවෙනි ප්‍රශ්නේ තමයි සමුච්චිත සංඛ්‍යාත වක්‍රය අඳින්න. හරි. ඊළඟ ප්‍රශ්නය මම කෙටියෙන් දෙන්නේ. සිසුවෙකු පාසලට නොපැමිණි මධ්‍යස්ථ දින ගණන සොයන්න. සිසුවෙකු පාසලට නොපැමිණි මධ්‍යස්ථ දින ගණන සොයන්න. ඊළඟ එක මධ්‍යස්ථ දින ගණන සොයන්න. අන්න ඊළඟට මම අර 125 කතන්දර එන්නේ හොඳේ. ඊළඟ එක ලියන සිසුන් 40 දෙනා අතරින් අඩුවෙන්ම පාසල් පැමිණි 125 වෙන් කර ගැනීම සඳහා 125 වෙන් කර ගැනීම සඳහා තෝරාගත යුත්තේ මේ කියන්නේ අඩුම 125 තෝරාගත යුත්තේ දින කීයකට අඩුවෙන් පැමිණි සිසුන්ද ගුණෝත්තර ශ්‍රේණි වල පුතේ තව කොටස් ටිකක් තියෙන අපිට ඉවර කරන්න අපි ලබන සතිය කරනවා ගුණෝත්තර ශ්‍රේණි ඉතුරු ටික හරි ගණන් ටික හදලා ඉවර කරමු ගුණෝත්තර ශ්‍රේණි ලබන සතිය එකතුව සූත්‍රයෙන් අපි පටන් ගත්ත විතරයිනේ ඉවර කරේ නෑ හරි 125 වෙන් කර ගැනීම සඳහා තෝරාගත යුත්තේ දින කීයකට අඩුවෙන් පැමිණි සිසුන්ද ඊළඟ ප්‍රශ්නය සිසුන් 40 දෙනා අතරින් මේක ලියාගමු දැන් සිසුන් 40 දෙනා අතරින් වැඩියෙන්ම පාසල් පැමිණි සිසුන් 40 දෙනා අතරින් ඔයගොල්ලෝගේ පාස් පේපර්ස් පොත් තියෙනවා පුතේ එකෙන් බැලුවත් කමක් නැහැ 2009 ෆස්ට් පේපර් එකේ තියෙන්නේ හරි සිසුන් 40 දෙනා අතරින් වැඩියෙන්ම පාසල් පැමිණි 125 වෙන් කර ගැනීම
වැඩියෙන්ම පාසල් පැමිණි 125 වෙන් කර ගැනීම සඳහා. ඒ කියන්නේ වැඩිම 125 කියන්නේ Q3 ගෙන් එහා පැත්තේ ටිකනේ. වෙන් කර ගැනීම සඳහා දින 18කට වැඩියෙන් පාසල් පැමිණි සිසුන් දින 18කට වැඩියෙන් පාසල් පැමිණි සිසුන් තෝරාගත යුතුය. මෙම ප්‍රකාශය අසත්‍ය බව පෙන්වන්න. දැන් ඇත්තටම මේගොල්ලෝ ඔය වක්‍රයෙන් ගහලා වක්‍ර කියන්නේ ඛණ්ඩාංක තලයේ ඇඳලා දෙනවා පුතේ. හරිද? මෙන්න මෙහෙම. මේක ඇඳ ගන්න. මේක ඒගොල්ලෝ ඇඳලා දෙනවා. මේක ඇඳලා දෙනවා. මේක 4න් 4 මේක දාලා තියෙනවා. 4 8 12 16 20 24. මෙන්න ඇඳ ගන්නකො. අපි ඇඳලා කරමු. දින ගණන. මේ පැත්තට සමුච්චිත සංඛ්‍යාත. මේ වගුවත් සම්පූර්ණ කරන්න වෙනවා. ඒක අපි පුරවමු. 40යිනේ සේරම 40 එනියා දාලා තින්නේ 10න් 10. 10 ටිකක් ඈතට ගන්න කොටු දෙක ගත්තා නම් හරිය ඕගොල්ලෝ 10 20 30 40 මෙන්න මේ වගුව පුරවන්න ඕනේ වෙනවා දැන් මෙතන පුතේ මේ දැන් මේක පල්ලෙහාට නේ එකතු කරලා තියෙන්නේ දෙක හරි 2යි 3යි 5ත් හරි 5යි 5යි කීයද 10යි 10යි 20යි 30 හරි අන්න මෙතන 30ට කීයක් එකතු වුණාම 40 හැදෙන්නේ කියන්න බලන්න 30ට කීයක් එකතු වුණාම 40 හැදෙන්නේ කො නෑ උත්තර කො අතන්ට එන්න ඕන කීයද 10 ඔව් 10 ඔන්න දැන් මේක ඇඳගමු පුතේ මේක ඇඳගමු පස්සරන්නේ කොටක් ගාලා හරි ඊට පස්සේ බලමු මෙයා මොනවද අහන්නේ මධ්‍යස්ථය අහනවා හරි අද මේක ලකුණු කරමු නේද අපි දැන් ලකුණු කරන්නේ ඉහළ සීමාවයි මෙයයි හොඳේ මේ ඉහළ සීමාවයි මේක 4 2 8 5 12 10 16 30 20 40 එහෙමනේ යන්නේ ඉහළ සීමාවයි සමුච්චිත සංඛ්‍යාතය ඉහළ සීමාව සමුච්චිත සංඛ්‍යාතය එහෙම තමයි යන්නේ අනිත් බලන්න 4 2 කියන්නේ මේන් හරි 8 5 x ඛණ්ඩාංකය 8යි y ඛණ්ඩාංකය පහ කියන්නේ මේ 12 10 16 30 පාට වැඩි වෙනවා इससे आता है कौन है මේක අඩි රූලෙන් යා කරන්නේ නැහැ පුතේ පැන්සලෙ මෙහෙම යා කරගන්න එක වක්‍රයක් වගේ එකක් එනවා මේක මෙහෙම දික් කරා මූල ලක්ෂයටම දික් වෙන්න ඕන කියලා එකක් නැහැ.
දැන් අපි චතුර්ථක හොයමු. මධ්‍යස්ථය හොයන්න. මධ්‍යස්ථය හොයමු දරුවෝ. මධ්‍යස්ථය කියන්නේ භාගයයි n බැන්න. n කියන්නේ මෙතන 40යි. 20 වෙන්න මේම දික් කරනවා. බලන්න කීය දෙන්න. ටයිම් ටේබල් පුතේ අවශ්‍ය කවුරු හරි ඉන්නවනම් මට මේකට මැසේජ් එකක් දාන්න මම දාන්නම් හොඳේ. තියරි එක තමයි මේ යන්නේ රිවිෂන් එක අඟහරුවාදා. මේ තියරි ක්ලාස් එකෙත් මම මේ පාඩම දැන් දෙවෙනි පාඩම මේ කරන්නේ. එහෙම තමයි අපිට කල් තියෙන ඇති වෙන්න නේද? මම කිව්වේ සැප්තැම්බරේදී මම සිලබස් ඉවර කරත් වැඩ ටික සර්ව සම්පූර්ණ ඉවර කරනවා. හරි? එකක්වත් අඩුපාඩු තියන්නේ නැහැ. ඒතකොට දැන් ගුණෝත්තර ශ්‍රේණි පාඩම තව අපිට ගණන් සෙට් එකක් තියෙනවා හදන්න. ඒක දැන් අපි තියරි ක්ලාස් එකේ ගොඩක් කොටසක් කතා කරලා ඉවරයි. තව චූටි කොටස් ටිකක් තියෙන ගුණෝත්තර ශ්‍රේණි. එතකොට රිවිෂන් එකේ ඔන්න තාත්වික සංඛ්‍යා පටන් අරගෙන තියෙනවා. ඒක තියෙන අඟහරුවාද රෑ 9. 9:00. හරි? අඟහරුවාද රෑ 9:00 තමයි ඒක තියෙන්නේ රිවිෂන් එක. ලඝු කරා පරිමා පාඩම කරා තාත්වික සංඛ්‍යාවන පටන් අරන් තියෙන පළවෙනි වාරේ. ඒකේ වැඩ ටික එහෙම යනවා පුතේ. මේකෙදි ඒකයි මම කිව්වා ඔයාට නැවත කරපු දේවල් කරනකොට පේපර්ස් හදනකොට වැඩේ ගොඩ දාගන්න ලේසි. නේද? ඒකක් ගන්නවා කියන්නේ මේ මහා ලොකුවට දඟලන දේවල් නෙමෙයි. දෙන වැඩ ටික කරමු. 20 වෙන්න හරි. කීයද යාගේ උත්තරය ආවේ? ඒක උත්තරේ කීයද? 2000 බලමු උත්තරේ හරියටම කීයද කියලා. 14 තමයි එන්න ඕන. 14 ආවද ඔයගොල්ලන්? හරි. 14 තමයි එන්න ඕන. ඔයා බලනවා වගේ යා කරා නම් 14 එන්න ඕන. ඊළඟ ප්‍රශ්නය අඩුවෙන්ම පැමිණි 125 වෙන් කරගන්න ඕන. අඩුම 125 කියන්නේ පුතේ Q1 ගෙන් මේ පැත්ත නේද? Q1 ගෙන් මේ පැත්ත. Q1 ගෙන් මේ පැත්ත. එහෙනම් අඩුම 125 කියන්නේ Q1 හොයා ගන්න ඕන. දැන් අපි Q1 හොයමු. ලියන්න Q1 හි පිහිටීම. 4න් 1යි n. n කියන්නේ 40යි. ඒ කියන්නේ 10 වෙන්න. 10 වෙන්න. මේ තියෙන්නේ. මේක යා කරලා බලන්න. බලන්න කී දෙනෙක් කියලා? 10 වෙන්න කියන්නේ කීයද? එහෙනම් හරියටම ගානක් එනවද ඒක? 12 නේද පුතේ? ඔව් හරියටම 12 කෙලින් එනවා. උත්තරේ 12. නෑ අඩුම 125 කියන්නේ පුතේ ලකුණු 12. ඒ කියන්නේ දින 12ට වඩා අඩුවෙන් ආපු පිරිස තමයි තෝරගන්න ඕන. අඩුම 125 කියන්නේ Q1 ගෙන් මේ පැත්ත. මම ඔයාලට පෙන්නුවේ. මේක ගහලා දෙකට බෙදුවොත් 150 මේක දෙකට බෙදුවොත් 125. මේ තියෙන අඩුම 125. Q3 ගෙන් එහා පැත්තේ තියෙන වැඩිම 125. නේද? එහෙමනේ අපි කිව්වේ. මේ තියෙන අඩුම 125, මේ තියෙන වැඩිම 125. ඊළඟ ප්‍රශ්නේ මොකක්ද අහන්නේ? Q3 ගැන අහනව නේද යා? මොකක්ද ඇහුවේ? වැඩිම 125 වෙන් කර ගැනීම සඳහා දින 18කට වැඩි පාසල් පැමිණි සිසුන් තෝරා ගත යුතුයි. ප්‍රකාශය අසත්‍ය බව පෙන්නනවා. දැන් කිව්වා මට Q3 හොයලා දෙන්නකෝ පුතේ. Q3 ගේ පිහිටීම 4න් 3යි පටකට ගාලා යන්න ඕන වෙලේ. ඉතින් ඒකට උරු වෙන්න ඕන. 4න් 3යි එන්න. සේරම සංඛ්‍යා 40යි දරුවෝ. 44න් බෙදුවොත් 10යි. එතකොට 10 3න් වැඩි කරා 30යි. කී වෙන්නද 30 වෙන්න. 30 වෙන්න. 30 වෙන්න.
හරිද? හරි. 30 වෙන්න. එතෙ 30 වෙන්න මෙහෙන් යා කරන්න බුදු. ඒක කීයද? දස උත්තරයක් එනවද යාගේ? 30 වෙන්නට එන්නේ අරු 16 ඔව් 16. ඔව් 16 තමයි එන්නේ. 30 වෙනට ඉන්නේ 16 ලකුණු 16ට වැඩි අය තමයි වෙන් කරගන්න ඕන. මෙයා කියන්නේ 18ට වැඩි අය වෙන් කරගන්නලු. ඒක හරිද එහෙනම්? නේ 16ට වැඩි පිරිස තමයි Q වැඩිම 125 කියන්නේ. Q3 ගෙන් එහා පැත්තේ ටික. අඩුම 125 කියන්නේ Q1 ගෙන් මේ පැත්තේ ටික. තේරුණාද? එහෙනම් මේක වෙන් කරගන්න ඕන පුතේ. මේක ප්‍රකාශය මොනවා වේද? අසත්‍ය වේ. ප්‍රකාශය අසත්‍ය වේ. තේරුණේද? පැහැදිලිද? කොටු ඒක ප්‍රශ්නයක් නෑ පුතේ. ඇත්තටම මේ කොටු විභාගයේ ඔයගලන්ට මේ කොටු තෝරගන්න දෙයක් නෑ මේවා. ඒ කියන්නේ ඔයාලට විභාගෙ මේවා ඇඳලා දෙනවා. ඔයාලට ෆස්ට් පේපර් එකේදී කියන්නේ ප්‍රස්තාර කුලයක් ඇඳගෙන ඇඳපන් කියලා. ඒගොල්ලෝ මේ ප්‍රස්තාර කඩදාසියක් ඒගොල්ලෝ පොතේ print කරලා පේපර් එකේ මේම දෙනවා. දැන් අර මම පෙන්නුවේ. දැන් මේ තියෙන්නේ මේ පේපර් එකේ. මේ පේපර් එකේ එන විදිය. පේපර් එකේ එන විදිය තමයි මේ තියෙන්නේ. හරි. එතකොට ඒකෙදි මේව ගහලා දෙනවා මේ. මේකෙමනේ උත්තර ලියන්න ෆස්ට් පේපර් එකේ. ඒතර මේව ඔයාට තියෙන්නේ මේකම යා කරන්න විතරයි. ඒකයි මම මෙච්චර දගලන්න දෙයක් නැහැ පේපර් එකේදී. ඔයාට තියෙන ලක්ෂ ටික ලකුණු කරා යා කරගත්තා මධ්‍යස්ථය ටික හිව්වා. සරලයි. ඒතර මේව ඇඳ දගලන්න නැහැ ෆස්ට් පේපර් එකේ. ඒ කියන්නේ මේ අක්ෂක ගහ එහෙම ඕනේ නැහැ. ඒගොල්ලෝ ඒව දෙනවා. ඒක දෙනවා. 2000 බලන්න. නොපැමිණි නෙමෙයි පුතේ අර කියනවනේ පැමිණි කියලා. නොපැමිණි නෙමෙයි ඉන්න ඕන. නොපැමිණි නෙමෙයි නේද පැමිණි විද ගන්න වෙන්න ඕන මැදස්තිය. හොඳයි. මොනවද අහලා තියෙන ප්‍රශ්න ඔක්කොම හරි ගියා පැහැදිලි හරි. තා මොනවද තියෙන ප්‍රශ්න ඔයගොල්ලන්ට? හරි ඉස්සෙල්ලා නැත්තම් අපිට යනකල් අපිවත් දන්නේ නැහැ. පුතේ ඔයගොල්ලෝ දැන් මේක ඇත්තරම බලන්න මේ අපි කරේ 2009 නේ. හරිද? දැන් මේකේ තව ඕන තරම් අවුරුදු අහලා තියෙනවා. තව මේ අහලා තියෙන මොකද්ද? ඒ සංඛ්‍යාත බහුවස්ත්‍රය. ඊළඟට ආයෙ අහලා තියෙනවා මේ ආයෙ තියෙනවා 2000 කීයද? 2015 පේපර් එක ඔයගොල්ලෝ ගාව තියෙනවද? 2015 වෙන්න අහලා තියෙනවා. 2015 මෙහෙමයි දැන්. ඔයගොල්ලෝ පුතේ එනකොට පන්තියට පොඩක් අහගෙන. දැන් මේක අපි O level පන්තියක් නේ. එතකොට අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගාව O level පාස් පේපර්ස් පොත තියාගන්න. ඒක නිකන් අර ගෙදර නිකන් අර මොකද්ද කියන්නේ? අර මේ සිරිත් මල්දම වගේ තමයි. ළමෙක් හැදෙන්නේ ඒවත් තියෙනවනේ දැන් මේ පාස් පේපර්ස් පොතත් ඔයා ගාව තියෙන්න ඕනේ. ගෙදර පිරිත් පොත වගේ ඔයාගේ පාස් පේපර්ස් පොත ළඟ තියාගන්න. ඒක ඇට්ලස්ද මාස්ටර් ගයිඩ්ද මයි ගයිඩර්ස්ද ප්‍රශ්නයක් නෑ. හොඳයි. මොකක් හරි පාස් පේපර්ස් පොතක් තියාගන්න. ඒක එතකොට ඔයාලට මේ වෙලාවේ ඔය ලියලා ඉන්න ඕනේ ටක් ගාලා ගාන පෙන්නුව ගාන හැදුවා. අපි දාසක තියනවනේ. පොත තියාගන්න අවුරුදු 10කවත් පාස් පේපර්ස් තියෙනවා ඔයගොල්ලෝ ගාව. අනේ දෙයියනේ දැන් නැත්තම් හොයාගන්න පුතේ. නැත්තම් ඔබලා අන්තිම මාසේ දඟලයි පාස් පේපර්ස් පොත හොයෝය. ඒවා තියෙනවා ගොඩක් අය ගාව සමහරු ගාව නැති වෙති අනිවාර්යෙන් හොයාගන්න. ප්‍රශ්න තියෙනවා අහන්නකො පොඩ්ඩක්. හරි මම ඔන්න කියනවා රිසිට් දාන්න ඕන නම්බර් එක පොඩ්ඩක් අහන්න නම් ඕක ලොකු ප්‍රශ්නයක් නේ. මෙන්න දාන්න ඕන සමහරව මෙසේජ් කියවන්නේ නැහැ. මේ බලන්නකො. ඒක නිසා මම කියන්නම් රිසිට් දාන්න ඕන නම්බර් එක මෙන්න මේකයි. හොඳ යම්මෝ. මෙන්න මේකට දාලා වැඩි කොට දාගන්න 9 10 11 පන්ති වල 9යි දාන්න මෙන්න මේ නම්බරේ. රිසිට් එක දාන්න ඕන. 0.70යි 43යි
85යි 486 මේකට රිසිට් දාන්න ඔන්න ලියා ගන්නකො. ඕකට තමයි රිසිට් දාන්න ඕන. හරිද? නැත්නම් සමහරව එක එක නම්බර වලට දාලා මේ අන්තිමේදී කිත් බැලෙන්නේ නැහැ. 0.70යි 43යි 85යි 486 මේකට රිසිට් දාන්න. දාලා එන්ටර් වෙලා නැත්නම් පොඩ්ඩක් කෝල් එකක් දෙන්න. හරිද? මේ අනිත් එක එකම මැසේජ් එක දෙතුන් පාර දාන්නත් එපා. ඔය දැන් මට කිව්වේ ගීතාසේ එන්නම මත් අවුලක් වෙනවා රිසිට් බලන්න යට ඉඳලා උඩටලු. එතකොට ඔයා එකම මැසේජ් එක දෙතුන් පාර දැම්ම කියන ඔයාගේ මැසේජ් එක උඩට එනවනේ. බලන්න යට ඒවා. හරිද? එතකොට දැන් සමහරව වැඩි හොඳට කියලා බල දානවා එකම මැසේජ් එක දෙතුන් පාර. එතකොට එයාගේ මැසේජ් එක උඩ හැමදේම. ඔන්න එහෙම ප්‍රශ්නයක් අද ගීතාංශ කිව්වා එහෙම වෙලා තියෙනවා කියලා. ඒකට අර වැඩි හොඳට පෑන් පෑට අප්ඩේට් කරනවා. ඔන්න මම රිසිට් එක දැම්මා කීකේ. හරිද? ඒක නිසා එහෙම කරන්න එපා. එකපාරක් දාන්න. දැම්මට පස්සේ අරගොල්ලෝ යට ඉඳලා බලාගෙන එයි. එහෙම බැලලා නැත්තම් කෝල් එකක් දෙන්න. හරිද? ඒ කියන්නේ ඔයාලට මයි ගයිඩන්ස් එකෙන් එන්න බැරි නම්. ඕකේ. තා මොන හරි ප්‍රශ්න තියෙනවද ඔයගොල්ලන්ට? සර් ඔන්ලයින් ගෙවුවම රිසිට් දාන්න ඕනේ නැද්ද? ස්ක්‍රීන්ෂොට් එකක් දාලා එවන්න ඕනේ එහෙම උනා. ඔන්ලයින් දැම්මම වෙබ්සයිට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක්. දැම්මස හැම එකටම ලැබිලා නැහැ. ටියුට්ස් තියෙනවා පුතේ අපේ පේමන්ට්ස් වෙනම ගෲප් එකක් තියෙනවා පේ කරපු අයට ඒකට ටියුට්ස් දානවා. හරිද? ඔව්. හොඳයි ඒක කරන්න පුතේ. ඔව් හරි. එහෙනම් පුතේ අදට ඇති. හරි දැන් ඔයාලට මම හිතන්නේ තේරෙනවා නේද සමුච්චිත සංඛ්‍යාත වක්‍රේ කතන්දරේ මධ්‍යස්ථයේ හොයනේව චතුර්ථක හොයනේව පැහැදිලි නේද? මැසේජ් එකකුත් දාගෙන අදට ඇති. අය හම්බුනේ රෑ 9:00ට හම්බ වෙනවා පේපර් එක. ඊට පස්සේ අඟහරුවාද අය හම්බ වෙනවා. වැඩ ටික කරගෙන යන්න ඕගොල්ලෝ හොඳේ. ලස්සනට. මම ටියුට්ස් ටික දැන් මේ ටිකේ මට උනේ ඇත්තම කතන්දරේ ටියුට් එකක්වත් හදාගන්න වෙලාවක් නැහැ. තියෙනවා. පොඩි වෙනස්කම් කරන්න තියෙනවා සමහර තැන්වල. මට වෙලාවක් හම්බුන්නේ නැහැ. දැනට දාලා තියෙන ටික ඕගොල්ලෝ ගන්න. මම පාඩම් කීපයක දාලා ති ගුණෝත්තර ශ්‍රේණි සමීකරණ ඔන්න ඔය වගේ ප්‍රස්තාරවල නේද? ප්‍රස්තාර ටියුට් දාලා තියෙනවා ඒ ගෲප් එකේ. ඒ පේමන්ට්ස් කරපු ගෲප් එකක් වෙනම හදලා තිනවා. ඒකට ඒකෙන් ඔයාලට ගන්න පුළුවන් රිසිට් එක දැම්මම. ඒකට ඒකෙන් ඔයාලට ටියුට්ස් ගන්න පුළුවන්. හරි පුතේ එහෙනම් අදට ඇති. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්. ප්‍රශ්න තියෙන්නේ මට දාගෙන මම කියන්නම්.